ගර්ල්ෆ්‍රෙන්ඩ්ට ආදරයට කියන නම් තුනක්. බබා, පැටියෝ, මැණික. ඔයා ගෑනු ළමෙක්ට කියන්න ආස දේවල් තුනක්. I love you. මට ඔයා නැතුව පාළුයි. මට නගිනවා. රෑට නිදා ගන්න කලින් කරන දේවල් තුනක්. ස්වයං වින්දනය, ගෑනුන්ට මැසේජ් දානවා, වැලක් බලනවා. හයි ස්පීඩ් ගිහින් අහුවුණාම පොලිසියට කියන දේවල් තුනක්. ආච්චි මැරිලා, අරුජ බඩ වෙලා, ශ්‍යාන කාන්දල කතා කරනවා. කෙල්ලෙක්ට ප්‍රොපෝස් කරන විදි තුනක්. දන ගහලා I love you කියනවා, පිටිපස්සෙන් ඇවිල්ලා I love you කියනවා, මල් බොකයක් දීලා I love you කියනවා. හරි. රෑට නිදාගෙන ඉද්දි ලැබෙනවට කැමති දේවල් තුනක්. හීන, තෑගි, සල්ලි. ෆේමස් ෆීමේල් සෙලිබ්‍රිටිලා තුන්දෙනෙක්. ශෙහානි කහන්දවල, යොහානි, අරුජා. Oh my God. සෙනග ඉන්න තැනක කරන්න ආස දේවල් තුනක්. කෑ ගහන්න, බොන්න, ගහ ගන්න. තනියම ගෙදර ඉද්දි කරන්න ආස දේවල් තුනක්. ස්වයං වින්දනය, බියර් එකක් බොන්න, වැලක් බලන්න. ලස්සන ගෑනු ළමෙක් ඔයාගේ රූම් එකේ ඉඳියොත් කියන දේවල් තුනක්. ඔයා ලස්සනයි, ඔයා එන්න මාත් එක්ක නිදාගන්න.